ආයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම බයිනරි එක්ස්පර්ට් ලංකා ඇකඩමි එකට වගේම බයිනරි එක්ස්පර්ට් ලංකා පැමිණි එකට ඉතින් බයිනරි එක්ස්පර්ට් ලංකා ඇකඩමි එක මීට අවුරුදු 6කට කලින් තමයි පටන් ගන්නේ. ඉතින් මේ වෙද්දි අපිත් එක්ක බයිනරි එක්ස්පර්ට් ලංකා පැමිණි ඇතේ ළමයි 23000කට ආසන්න ප්‍රමාණයක් එකතු වෙලා තියෙනවා. බයිනරි ට්‍රේඩින් වල තමයි අපි මේන්ලි ස්පෙෂලි කරේ අපි මුල් කාලේ ඉඳලාම. ඉතින් හැබැයි අපි forex binance කියන ෆීල්ඩ් වල දිගටම වැඩ කරපු කට්ටිය. ඉතින් අපි මේන්ලි ගොඩක් කට්ටිය අපිත් එක්ක කතා කරගෙන ගියා. අපි මේ ට්‍රේඩින් එක නේද අපිට මේකට සිග්නල් සර්විස් එකක් හදලා දෙන්න බෑ. බැරිද මේකට වෙලාවක් නැහැ අපිට ට්‍රේඩ් කරන්න අරකයි මේකයි කියලා ගොඩක් කට්ටියගේ මේ රික්වෙස්ට් තිබ්බයි මේ බයිනරි සහ forex සම්බන්ධ ස්පෙෂල්. ඉතින් අපි ට්‍රේඩර්ස් කීපයක් අපි කීප දෙනෙක් හයර් කරගෙන දැන් ට්‍රේඩින් VIP සිග්නල් සර්විසස් පටන් ගන්න තියෙනවා. ඔයාලගේ රික්වෙස්ට් එක මතම. ඉතින් අපි දැන් මාස 6කට 7කට 8කට විතර වැඩි කාලයක් තිස්සේ අපි මේක පටන් ගන්න කරගෙන යනවා. ඉතින් මේකේ හොඳ රිසල්ට්ස් අපි පෙන්නලා දෙනවා. සාමාන්‍ය ඔයා ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා බයිනරි හෝ forex binance වලට ඉන්වෙස්ට්මන්ට් එකක් කරොත් ඔයාලා 100ට 150 200 ගේන් එකකින් ඉඳලා 500 600 වගේ ලොකු රිටර්න්ස් වලට යන්න පුළුවන්. ඉතින් ඔයා කරන ඉන්වෙස්ට්මන්ට් එක ඔයා ගන්න රිස්ක් එක ට්‍රේඩින් මේක අනුව තමයි. ඉතින් මේ ට්‍රේඩ් එක දාද්දී අපිට ස්ටේක් එක කියලා අපි බයිනරි වලදී අපි යූස් කරනවා. 0.35 කියන අඩුම ස්ටේක් එක. කියන්නේ ඉන්වෙස්ට්මන්ට් එක සරලවම කිව්වා. ඒ වගේම අපි forex වල ට්‍රේඩ් කරද්දී lot size එකකට කියන්නේ ඉන්වෙස්ට්මන්ට් එකම කියන්න බෑ ඒකට lot size එක නේ. මාකට් එක යන දුර ප්‍රමාණයත් අනුව නැත්තම් pips කියනවා forex වලදී මේ pips ප්‍රමාණයත් එක්ක ස්ටේක් එක නෙමෙයි සමා වෙන්න මේ lot size එක වැඩි වුණාම 0.01 කියන්නේ අඩුම currency pairs වලට gold market එකේ එහෙම යද්දි ඒ ප්‍රමාණයෙන් ගියාම profit එක දැන් ඩොලර් එකක් pips 10ක් ගියාම 0.01කින් දැන් මේක ඩොලර් එකක් එනවා නම් 0.02කින් ඩොලර් දෙකක් එනවා 0.10න් දැම්මොත් ඩොලර් 10ක් profit වෙනවා. ඉතින් ඒ වගේ අපි අද කතා කරන්නේ Binance trading සම්බන්ධ තවත් අපේ වීඩියෝ සීරීස් එකේ Binary Expert ලංකා වීඩියෝ සීරීස් එකේ තවත් වැදගත් වීඩියෝ එකක්. මොකද Binance trading කරන අයට මේක ගොඩක් වැදගත් වෙනවා. leverage එක. නැත්නම් සමහර අය leverage කියලා කියනවා. කොයි විදිහට ස්පෙල් කරත් ගැටලුවක් නැහැ. අපි leverage කියලා කතා කරමු. leverage එක කියන්නේ ඔයා දාන trade එකේ profit එක එක ගුණයකින් වෙන්න පුළුවන් දෙක ගුණයකින් පස් ගුණයකින් 10 ගුණයකින් 20 ගුණයකින් 100 ගුණයකින් 125 ගුණයකින් වුණත් අපිට ප්‍රොෆිට් කරන්න පුළුවන් ක්‍රමවේද. සරලව කියොත් අර ස්ටේක් එක lot size එක වගේ දෙයක් තමයි මේ leverage එක කියනවා. ට්‍රේඩ් එකක් දාද්දි සමහර විට මේකේ තියෙන mode දෙකක් isolated සහ cross කියලා mode දෙකක් තියෙනවා. මේක ගැන මම මතක් කරන්නම් isolated සහ cross mode එක ගැන මම වෙනම වීඩියෝ එකකුත් ගේනවා. ඒකත් බලන්න. මේක leverage එක ගැන කතා කරද්දී isolated සහ cross කියන mode දෙක ගැන කතා කරලම නැතුවම බෑ. ඔයා beginner කෙනෙක් නම් මේ වගේ වැදගත් වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න ඕන නම් Binary Expert ලංකා YouTube video channel එක දැම්ම subscribe කරන්න bell icon එක click කරනකොට වීඩියෝ එක දාපු ගමන් දිගටම ඉස්සරහට videos අපි කියනවා binary trading ගැන වගේම forex ගැන වගේම මේ Binance වල තියෙන හැම option එකම ඔයාලට future trading, spot trading, coin holding, staking හැම එකක් ගැනම launch pool එකට එන අලුත් coin ගැන සහ වාට ඉස්සරහට buy කරලා තියලා 5x වලින් 10x වලින් 100x වලින් දක්වා profit කරන්න පුළුවන් coins ගැන අපි update කරනවා. ඉතින් මේ channel එක follow කරලාම තියාගන්න. අර ගොඩක් වැදගත් වෙයි. future coins තමයි මේ Bitcoin කියන්නේ. මේ Bitcoin blockchain එක ඇතුළේ යන coins ඔයාලට අනාගතයේදී ලොකු profit එකක් කරගේ දැන් දන්නවා Bitcoin halving එක යනවා ඩොලර් 68000 66000 range එකේ තියෙන 150000 160000 70000 කියන උපරිම range එකකට මේ සැරේ Bitcoin එක 2024 Bitcoin halving එක තව දවස් 18ක් 20ක් ඇතුළත මේ වෙයි. සමහරවිට මම මේ වීඩියෝ එක දාද්දි දවස් 18ක් නොවෙන්න පුළුවන් දවස් 10ක් 5ක් වෙන්න පුළුවන් පැනලා තියෙන්න පුළුවන්. anyway ඔයාලට ඉතින් මම මේ ගැන අප්ඩේට් එකක් දුන්නා. ඉතින් ඔයා ෆියුචර් coin එකක් එක්ක වැඩ කරද්දී ඉතින් මේ වගේ වීඩියෝ ගොඩක් වර්ණනා කියන වීඩියෝස් හම්බ වෙනවා ඔයාලට අපේ channel එක subscribe කරලා තිබ්බොත්. ඉතින් bell icon එක click කරලා තියන්න. අපේ VIP signal service එකේ තියෙනවා මේ VIP signal service එකෙත් ඔයාලට මේ free video guidance දෙනවා මේ ඔයා trade කරන්න දන්නේ නැත්නම් මේ leverage කියන්නේ මොනවද, take profit කියන්නේ මොනවද, stop loss කියන්නේ මොනවද, future trading option වලට ඔයා ගිහිල්ලා ඒක platform එකේ වැඩ කරන්නේ කොහොමද, ඒකට trade එකක් දාන්නේ හැම වීඩියෝ එකක්ම මේ channel එකේ තියෙනවා. අපේ VIP signal service එක ඇතුළේ free course එකක් හැටියට අපි ඔයාලට වීඩියෝ ටික ඉෂුව කරනවා. ඒ ටික බලලා ට්‍රේඩ් කරන්න පුළුවන්. එහෙම කරලා ප්‍රොෆිට් කරන අය ඕනේ තරම් ඉන්නවා. දැන් අපේ Binance VIP signal group එකේ signal service එකේ මාසෙට 150 200 ඉඳලා 100ට 300 400 500 600 වගේ දක්වා රිටර්න් ගේන් ගන්න ඉන්න. අපි සක්සස් ස්ටෝරි අපි ෂෙයා කරනවා අපේ මේ Binary Expert ලංකා channel එකේ. මේකයි subscribe කරලා තියාගන්න කියලා කියන්නේ අපි විශ්වාසයක් මත වට අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. හරි leverage එක කියන්නේ එතකොට ඔයා trade එක දාද්දි isolated mode කියන්නේ අපි trade එකට දාන ගාණක් තියෙනවා. අපිට ඒකට ගාණක් assign කරන්න පුළුවන්. අපිට ඩොලර් 5කින් 10කින් ඩොලර් 1කින් 2කින් ඉඳලා පටන් ගන්න දාන්න පුළුවන්. ඔයාගේ account balance එකට ගැලපෙන විදිහේ money management එකකුත් අපි use කරන්න ඕනේ. කොහොමද අපි money management එක use කරන්නේ කියලා අපි තව වීඩියෝ එකක් ඉස්සරහදී කියනවා. ඒකයි කිව්වේ දැම්ම subscribe කරලා තියාගන්න. අර ගොඩක් වැදගත් වෙන වීඩියෝස් ගණනාවක් අපේ Binance Expert ලංකා
YouTube video channel එකෙන් ලබා ගන්න පුළුවන් කියලා. ඉතින් ඔයාගේ account balance එකට ගැලපෙන විදියට ඔයා leverage එක assign කරන්න ඕන. සාමාන්‍ය අපි leverage එක recommend කරනවා 5x වල ඉඳලා 5 6 7 8 ඔයාගේ ඉඳලා 10 50 වගේ 20 වගේ maximum range එකකට අපි කියන. හැබැයි ඉතින් ඔයාට risk එක කරගෙන 25x 50x වගේ ගන්නවා. BTC වල Ethereum වල කට්ටිය එහෙම trade ගන්නවා. හැබැයි ඔයාගේ balance එක වැඩියෙන් දෙන්න ඕනේ නැත්නම් ඔයා යම් කිසි වෙලාවක stop loss take profit දාලා තිබ්බත් ඔයාට අවශ්‍ය අපි දාන stop loss එකට යන්න කලින් trade එක close වෙන්න පුළුවන්. අපි දාන direction එක buy trade එක ගන්න නැත්නම් loan එකට යන්න තු මුලින් sell පැත්තට ගියොත් short පැත්තට ගියොත් trade එක loss වෙන්න පුළුවන්. හැබැයි හරි අපි මෙහෙම කියමුකෝ මේ isolated mode එකේදී ඔයාගේ balance එක තිබුණා කියමුකෝ ඒතකොට ප්‍රශ්නයක් නැහැ. ඔය stop loss එකට ගිහලා වදින්නත් පුළුවන්. හැබැයි ඒ isolated mode එකේ trade කරද්දී ඔයාලට ගොඩක් වටිනාකමක් තියෙනවා. ඔයාගේ සම්පූර්ණ account balance එක loss වෙන්නේ නැහැ. නැත්තම් wash වෙන්නේ නැහැ සරලවම කිව්වොත්. හැබැයි ඔයා cross mode එක ගැන කතා කරමු. දැන් අපි cross mode එකේ trade එකක් දැම්මොත් ඔයා ඒකට assign කරන ගානක් අපි assign කරනවා trade එකට. අරගේ වගේම assign කරනවා. හැබැයි trade එක loss පැත්තට යන්න ගියොත් ඔයාගේ account එකෙන් තමයි pump කරන්නේ. නැත්නම් liquidate hunt වෙනවා කියලා කියනවා. නැත්නම් liquidate balance එකට ගිහිල්ලා අන්තිමේටම ගිහිල්ලා zero වෙන්න පුළුවන් මේ cross mode එකෙන් trade එක දැම්මොත්. liquidate hunt නැත්නම් liquidate වෙන්නේ නැතුව ඔයාව profit කරගන්න පුළුවන් හොඳම mode එක තමයි isolated mode කියන්නේ. ඒක සම්පූර්ණ balance එක loss නොවි trade කරනවා නම් isolated mode එක recommend කරනවා. leverage එකත් එක්ක leverage එක 5x 6 7 10 20 වාගේ කැමති විදිහට වාගේ trade එකට use කරන්න සරලවම කිව්ව. එතකොට cross mode එකේදී අරකෙදි වෙන්නේ වාගේ trade එක loss පැත්තට යන්න වාගේ balance එකෙන් වාගේ account balance එකෙන් ඇදලා අරගෙන pump කරලා අරගෙන trade එක loss නොවි තියාගෙන trade කරන්න යනවා. හැබැයි අවසානයේටම ගියොත් වාගේ balance එක 100% liquidate වුණොත් නැත්නම් loss වුණොත් ඒක වාට පාඩුවක් වෙන්න පුළුවන්. ඉතින් මම recommend කරන්නේ isolated mode එක හරහා පුළුවන් තරම් trade කරන්න කියලා. ඒතකොට leverage එක කියන එක පැහැදිලි ඇති. ඔයා දාන profit එක 1x වලින් 2x 3x 5 10 ඒ වගේ කියන්නේ එක ගුණාකාරයෙන් දෙක ගුණාකාරයෙන් 3 5 10 20 වගේ කියන ගුණාකාර වලින් profit එක වැඩි කරගන්න තමයි අපි මේ leverage එක use කරන්නේ. ඒ වගේ profit එක speed වීමකුත් වෙනවා ඇත්තටම නැත්තේ නෑ. ඉතින් ඒනට risk එක වැඩි. ඉතින් සහය market එක යන දුරත් එක්ක අපි support resistance level වලදී තමයි අපි මේ stop loss සහ take profit එක තියන්නේ. දුරත් එක්ක profit එක තීරණය වෙනවා කොහොමද අර forex market වල වගේ. ඉතින් එහෙනම් අපි කොහොමද leverage එක දාගන්නේ කියලා මේ වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මේකෙදි මම මේ වගේම deeply explain කරලා ඔයාලට trade එකක් දාලා මේව කරලා පෙන්නන්නම්. වීඩියෝ එක බලන්න. ඊට පස්සේ වීඩියෝ බලලා හොඳයි නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. දාන්න කියන යාළුවන්ට share කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම අපේ VIP signal service එක ගැන මතක් කරන්න මට මුලදී මතක් කරන්න බැරි වුණා. Binance VIP signal service එක තියෙනවා. ඉතින් ගොඩක් ළමයි අපිත් එක්ක එකතු වෙලා monthly දැන් හොඳ gainers ගන්නවා profit ගන්නවා. අපේ 1 month signal service එක කීයද වෙන්නේ $20ක් රුපියල් 6700ක් වගේ. ඒ වගේම 1 month එක වගේම ඔයාලට මතක් කරන්න කැමතියි අපේ 3 month එක තියෙනවා $45ක් 6 month එක $80ක් සහ lifetime එක $200ක් කෙන එක $95ක special offer rate එකක් යනවා. දවසට අපි signal 3ත් අතර ප්‍රමාණයක් දෙනවා. සමහර දවස්වල signal 20 25 යන දවසුත් තියෙනවා නැත්තේ නෑ. ඒ වගේම අපි spot signals උත් දෙනවා අර trade කරන්න profit කරගන්න long term buy කරලා profit කරගන්න අවශ්‍ය signals උත් දෙනවා. අර spot අවශ්‍ය නැහැ spot විතරක් කරන්න පුළුවන්. හැබැයි අපේ mainly target එක future trading හරහා profit කරන එක. එහෙනම් අපි යමු වීඩියෝ එකට leverage එක කොහොමද අපි practically ඔයාගේ account එකට දාන්නේ කියලා අපි mobile phone එකේ මේක review කරනවා. අර පෙන්නන්න. එහෙනම් යමු වීඩියෝ එකට බලන්න. හරි සීල දෙනම් පිළිගන්නවා අපේ binary expert lanka YouTube video channel එකට. තව නැවත සැරයක් මතක් කරනවා binary expert lanka YouTube video channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එක click කරලා තියාගන්න. ඔයාලට මේ වගේ වැදගත් වෙන educational videos දානවා. අද ආවේ මොකද්ද මේ වීඩියෝ එක බලන්න. Binance වල leverage එක කියන්නේ මොකද්ද? leverage එක කොහොමද අපි select කරගන්නේ?
ට්‍රේඩ් එකක් දාද්දි දාන්නේ කොහොමද කියලා තමයි. ඉතින් මම දැන් දාපු ට්‍රේඩ් එක ලෙවරේජ් එකක් පෙන්වන්න හදන්නේ. ඔන්න බලා ගන්න. ට්‍රේඩ් එක දාපු ගම. ට්‍රේඩ් එකක් දාන්න හැටි දන්නවා. මම ට්‍රේඩ් එක දාන්න හැටි කියලා දෙන්න ඕනේ නැහැ කියලා මම හිතනවා. ට්‍රේඩ් එක දාපු ට්‍රේඩ් එක ලෙවරේජ් එක වෙනස් කරගන්න කොහොමද සහ ලෙවරේජ් එක මොකක්ද කියලා මම එක්සැම්පල් කරනවා. මෙන්න මෙතන තියෙනවා මේ ට්‍රේඩ් වල පේනවා ZIL USDT තියෙනවා. තව උඩ කොයින් එකක් තියෙනවා Theta USDT වගේ තමයි කියවෙන්නේ. $13 profit, ROI එක බලා ගන්න පුළුවන් 38ක් profit. මේවා loss එකට ගිහින් loss එකට යනවා, ඊට පස්සේ profit වලට එනවා. ඒ වගේ market එක යන conditions අනුව උඩ පහළ යන අනුව වෙනස් වෙනවා. ඉතින් මම මේ පෙන්නන්නම් ZIL USDT කියන එක යට තියෙනවා leverage කියලා එක. මෙන්න මේ leverage එක අනුව තමයි ඔයාගේ profit එක තීරණය වෙන්නේ. leverage එක එකේ ඉඳලා එක එක trade වලට එක එක currency pairs වලට අනුව මේක වෙනස් වෙනවා. අපිට පුළුවන් ඕන leverage එක 15 10 දාලා trade කරන්න. leverage එක කීයද මෙතන 7 දාලා පුළුවන්. ඕන අපි leverage එක 40 50 දාලත් පුළුවන්. මේ leverage එක දැම්මම මොකද්ද වෙන්නේ? ඔයාගේ trade එකට ලැබෙන විශේෂත්වය මොකද්ද? වාසිය මොකද්ද? අවාසියක් තියෙනවද? ඔව්. වාසිය සහ අවාසිය ගැන මම කතා කරන්නම්. ට්‍රේඩ් එකේ leverage එක දැන් මගේ තිබ්බේ කීයද කියලා අපි ආපහු back ගිහිල්ලා බලමු. leverage කියලා click කරාම 20x තියෙනවා. ඒ කියන්නේ example එකක් හැටියට මම අර කියන්නම්. දැන් ඔයා ට්‍රේඩ් එකට දාලා තියෙනවා. මෙන්න බලන්න මේ ට්‍රේඩ් එකට මම ඩොලර් 37.48ක් දාලා තියෙනවා. profit එක තිබ්බ එක අයින් වෙනවා ආයවා. හරි 37.48ක් අපි ට්‍රේඩ් එකේ දාලා දෙනවා. margin USDT. මේ margin USDT කියන්නේ මොකද්ද? සහ මේ margin ratio කියන්නේ මොකද්ද කියලා මම වෙන වීඩියෝ එකකින් කියනවා. margin add කිරීමේ ට්‍රේඩ් එකකට තියෙන වාසිය ගැන ඊළඟ වීඩියෝ එක BINANCE expert ලංකා YouTube video channel එක subscribe කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකේදී කතා කරනවා මම. ඒ වගේම මොකද්ද මේ ROI කියලා මම දැන් කිව්වා. ROI කියන්නේ මේ ට්‍රේඩ් එකේ ලැබුව profit එක. isolated mode සහ cross mode කියන දෙක ගැන මම පෙන්නනවා. ඊළඟ වෙන වීඩියෝ එකකින් සහ ට්‍රේඩ් එකක් දාලා පෙන්නනවා. හරි. එතකොට මේ size USDT කියන එක නම් දන්නවා තියෙන මේ coins ප්‍රමාණය තමයි 550. ZIU කියන එක coin ප්‍රමාණය 550 එකක් දාලා තියෙනවා මෙතන. එතකොට margin USDT කියන්නේ සරලවම මම කියන්න මොකද්ද කියලා $37 මේ trade එකට use කරලා තියෙනවා. මේ $37ට අනුව ඔයා මේ එතන leverage කියන එක දානවා 10x කියලා. එතකොට මේ market එක up සහ down වෙන්නේ. අපි දාන trade එක up trade එකක් නැත්නම් long එකක් කියනවා. නැත්නම් buy එකක් නැත්නම් short එකක් නැත්නම් sell එකක්. sell එක කියන්නේ market එකට පල්ලෙහාට යනවා කියනවා. market එක sell එකක් වෙනවා කියන්නේ මෙහෙම පල්ලෙහාට යනවා. ඔන්න මම ඇඳලා පෙන්නන්නකො දැන් පැහැදිලිනේ. buy වෙනවා කියන්නේ මෙන්න මාකට් එක ඉහළට යනවා. නැත්නම් මේක loan කියලා signal එක දෙනවා. මම ඔයාලට ඒක පෙන්නන්නම්. හරි. එතකොට අපි මේ දීලා අපි එක දාලා තියෙනවා trade එකට $10ක්. එතකොට මේ leverage කියන එක LV කියලා මම දාන්නම්කෝ. leverage එක 10ෙන් දානවා. ඔයා $10ක් trade එකට දාලා තියෙනවා. එතකොට මේ ඔයා leverage එක 10x කියලා දැම්ම කියමුකෝ. එතකොට මේ තියෙන $10යිනේ තියෙන trade එකේ. මේ $10 එක මාකට් එක තියෙනවා මෙන්න මෙතන ඉඳලා අපි අප් වෙනවා කියලානේ දානවා කියමුකෝ. මේ විදිහට අපි මෙතෙන්ට උඩට ගියා. මෙතෙන්ට ගියාම ඔයාලට 10x වලින් $1 එකක් එනවා නම් ඔයාලට මේ මාකට් එක අපි දැම්ම කිමු 20x වලින් leverage එක 10 නේ 20ෙන් දැම්ම. එතකොට ඒක $2ක් වෙනවා. කියන්නේ ඩබල් වෙනවා. ඒක වා 30x වලින් දැම්ම කියමු. 30x වලින් දැම්මොත් $3ක් වෙනවා. අන්න ඔය වගේ දෙයක් තමයි මේ leverage එකෙන් වෙන්නේ. මම හිතනවා ඔයාලට clear ඇති කියලා මේ leverage එක කියලා මොකද්ද කියලා අපි මේ විස්තර කරපු දේ. හරි. එතකොට හරි leverage කියන දේ මම හිතන්නේ clear වෙන්න ඇති කියලා හිතනවා. දැන් මම මේකට leverage එක දාලා තියෙන ප්‍රමාණයත් එක්ක ඉන්න පොඩ්ඩක්. හරි මේ leverage එක මට ඕන මේ වගේ 25කට විතර වැඩි කරන්න පුළුවන්. එතකොට මේකේ එන profit වෙන වේගය වැඩි වෙනවා. අන්න ඒ වගේ දෙයක් තමයි මේ leverage එක කියන්නේ. මම මේ coin එකට ගියා. ඔන්න මම අර පෙන්වන්නේ market එක up down නේ movement එක ගැන. මේ market එකේ අර පේනවා sell එකක් ගිහලා දැන් market එක උඩටම යන ගමන් ඉන්නේ. 0.03672 ඉඳලා තියෙන්නේ. ඕක දැන් 0.03715 කියලා මාකට් එකේ level එකක් තියෙන උඩ. අන්න ওই level එකට යද්දී එතනින් දැන් උඩ මාකට් එකේ උඩට යන්න අපි හිතමු pips 100ක් තියෙනවනේ මෙතන. 371 ඉඳලා 670 ඉඳලා 670 ඉඳලා 715 නෑ. pips සමාන 50ක් තියෙනවා කියමුකෝ. pips 50 10x වලින් යද්දී $1යි නම් එන්නේ 20x වලදී $2ක් එනවා. අන්න ওই කතන්දරයක් තමයි
මොකද්ද leverage කියන්නේ මාකට් එකේ. ඉතින් මේක දැන් ඩොලර් 14ක ලොකු ප්‍රොෆිට් එකක් කරලා ගිහලා තියෙනවා. අපි මේක පොඩ්ඩක් අපි ඔන්න වැඩි කරගමු. හොඳට ප්‍රොෆිට් එක යන නිසා 149.3ක ROI එකක්. මේ ට්‍රේඩ් එකට 149.54ක හොඳ ROI එකක් කියලා තියෙනවා. මේ ට්‍රේඩ් එකත් අපි බලමු ත්‍රිටා කියන එක. හරි. උපරිම මාකට් එක දැන් ඇදලා තිනවා. මාකට් එක දැන් ඩවුන් එකක් යම් කිසි ඩවුන් එකක් වෙලා ආයේ මේ වෙයි කියලා මම හිතනවා. මේක 298 කියන ලෙවල් එකට තමයි දීලා තියෙන්නේ. අපිට ඊට යටින් ක්ලෝස් කරගන්න පුළුවන් ගැටලුවක් නැහැ. හරි. ඉතින් ওই විදිහට තමයි අපි leverage එකක් යූස් කරන්න ඕනේ. මම හිතන්නේ clear මේකේ leverage එක වෙනස් කරලා පෙන්නනවා. මේකේ leverage එක මේක කරලා පෙන්නනවා. හරි. හරි. උනාලුදින් trade එකක් දාද්දි leverage එක කොහොමද වෙනස් කරන්නේ දාන්නේ කිව්වොත් ඒ leverage එක දාද්දි මෙතන ඔයා isolated සහ cross කියලා mode දෙකක් තියෙනවා. දාන mode එක මොකක් වුණත් ඔයා isolated දැම්මොත් මෙතන click කරලා තමයි leverage එක හදාගන්නේ. අපිට ඕන 20 දාන්න පුළුවන් 40 50 ඒ විදිහට දැම්ම confirm කරලා trade එක දාන්න පුළුවන්. leverage එක කියන්නේ මොකක්ද කියලා තමයි අද පාඩමෙන් අපි කියලා දුන්නේ. අපි ඊළඟ isolated mode එක සහ cross mode එකේ තියෙන වෙනස ගැන කතා කරනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු සහ trade එකකුම මම දාලා පෙන්නන්නම් ඔයාලට. එහෙනම් අපේ binary expert lanka academy YouTube video channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න. වීඩියෝ දාපු ගමන් notification එකකින් ලබා ගන්න පුළුවන් videos ලබා ගන්න පුළුවන්. මේ අපේ දැන් අද දින මේවට බලා ගන්න පුළුවන් 2024 3.29 8ක් 3.2 mask USDT කියන එක $63 ක big profit එකක් ගිහිල්ලා තියෙනවා. $29 ක ටිකක් ලොකු loss එකකුත් ගිහිල්ලා තියෙනවා. හැබැයි ඒක $63න් හොඳටම cover වෙලා තියෙනවා. $4 3.5 1.5 $11ක් BTC වලින් $2.7ක් Shiba coin Doji 3.7ක් 2.2ක් 4යි ගානක්. හරි පේනවා දැන් අපි දාලා තියෙන trade සෑහෙන ප්‍රමාණය win කරලා තියෙනවා. අද දවසේ ඇත්තම කියනවා නම් අපි යමු group එකට බලන්න මම update එකක් දීලා තියෙනවා. today trade 26න් එකක් loss වෙලා තියෙනවා. 1 trade lost and 16 trade pending run වෙනවා කියලා දාලා තියෙනවාට පේනවා. මම හිතන්නේ ඒක clear ඇති. ඉතින් හොඳ result gain එකක් අපි දීලා තියෙනවා. අපි අද දීලා තියෙන මේ signals ඒගොල්ලෝ profit edge අපි නිතරම share කරන මේ 63. ඉතින් අපේ VIP signal service එක තියෙනවා. Binance වල join වෙන්න පුළුවන්. ඉතින් අපි දවසට සාමාන්‍ය අපි signal දෙනවා කියලා තියෙන්නේ 3ත් 15ත් අතර තමයි. එන 3ත් 20 25 30 අතරට වගේ දෙනවා. ලංකාවේ සහ ලෝකේ වැඩිම signals දෙන group එක අපි තමයි දැනට maintain කරගෙන යන්නේ. මම හිතන්නේ signal 15 20 වගේ දෙනා ඉන්නවා. අපි හැබැයි 25 30 අතර දෙනවා. ඉතින් අද දවසේ මේ වෙද්දි දීලා තියෙන signals තෝගේ හැටියට බලා ගන්න පුළුවන්. short time වලින් update analysis දීලා තියෙනවා. අපේ traders ලා ඉන්නවා කීප දෙනෙක්ම මේ signals ලබා දෙන්න දෙතින් දෙනෙක්ම. ඉතින් අපි සහ යාලා එක්කම analyze කරලා දෙන්න signals ටික shorts long ඔක්කොම trades දීලා තියෙනවා මේ run වෙන්නේ යන ගම profit එකේ. ඉතින් අපේ VIP signal service එකේ 1 month එක $20ක් වෙන Binance එක අර ගොඩක් වටිනවා. ඇත්තම කියනවා නම් මේ ලොකු signal future signals ප්‍රමාණයක් දෙන සහ අපි spot updates දෙනවා, signals update දෙනවා, ඔක්කොම දෙනවා. ඉතින් දෙන මේ වගේ සිග්නල් එකක් $60කට වැඩිය 1 month එක අපිට දෙන්න පුළුවන්. ඒ තරම් වටිනාකමක් තියෙනවා. ඉතින් ලයිෆ් ටයිම් එක ඔයාලට මේකේ තියෙනවා පැකේජ් එක ගන්න පුළුවන් $200ක් විතර වටින සිග්නල් සයිස් එක අපි $95ක ස්පෙෂල් ඔෆර් රේට් එකක් යනවා. ඉතින් කැමති අය අර සිග්නල් සයිස් එක ගන්න පුළුවන් අපිත් එක්ක එකතු වෙලා. එහෙනම් අද වීඩියෝ එකකින් ඔයා යම් කිසි දැනුමක් හරියට ලබා ගත්තා නම් leverage සම්බන්ධව අපේ channel එක subscribe කරලා bell icon click කරලා තියාගන්න. ඔයාලා වීඩියෝ දාපු ගමන් මේ වගේ educational video success stories ලබා ගන්න පුළුවන්. ඔයාගේ දන්න යාළුවෝ හිත මිත්‍රාදීන්ට වීඩියෝ channel එක share කරන්න. එහෙනම් ජය. අදින් අපි වීඩියෝ එක අවසන් කරනවා.